හෙලෝ අපි එහෙනම් පටන් ගමු C ප්‍රෝග්‍රෑමින් පටන් ගන්න. සෝ මේක තමයි පළවෙනි ටියුටෝරියල් එක. අපි බලමු කොහොමද අපි IDE එක මොකක්ද අපි යූස් කරන්නේ. අපි යූස් කරන්නේ dev C++ කියන IDE එක. නැත්නම් code blocks කියන එකත් යූස් කරන්න පුළුවන්. මම ඉස්සරහට යූස් කරන්නේ මේ ටියුටෝරියල්ස් වලට dev C++ කියන code මේ IDE එක. ඒක අපිට යූස් කරන්න පුළුවන්. ඒක easy මේ software එකක්. so ඒකයි ඊට පස්සේ අද අපි කරන්න යන්නේ basic program එකක්. ඔයාගේ නම print කරන එකක් අපි අද බලමු. එතකොට මේක ඔයාලා ඉස්සෙල්ලාගේ computer එකට ඔයාලට download කරලා install කරගන්න පුළුවන්. මම දැන්ටමත් install කරලා තියෙන මේකේ basic installation එකක් තියෙනවා. next දිදී ගිහිල්ලා install කරගන්න පුළුවන්. මම දැන්ටමත් install කරගත්තා software එක. එතකොට මේ විදිහට තමයි අපිට interface එක පේන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ ගිහිල්ලා file new ගිහිල්ලා source file කියන click කරලා අලුත් source file එකක් ගන්න පුළුවන්. නැත්නම් අපිට shortcut එකකුත් තියෙනවා control+n වලින්. control+n වලිනුත් අලුත් file එකක් ගන්න පුළුවන් right. හරි. එතකොට මේ විදිහට තමයි file එක එන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් දැන් අපිට මෙතන code එක ගහන්න right. එතකොට ඔයාලා දැන් මුලින් ඉගෙන ගන්නකොට මේ විදිහට බලන්න මේ මුලින්ම hash එකක් ගහලා include මේ විදිහට අපි bracket එකක් කරලා stdio.h කියලා දානවා. හරිද? මෙහෙම දැම්මේ ඇයි කියලා ඔයාලට තව ඉදිරියට යනකොට තේරෙයි. අතට මෙතන කරලා තියෙන include ඒ කියන්නේ ඇතුළත් කරන්න stdio.h ඒ කියන්නේ standard මේකේ තේරුම තමයි standard input output header file එක include කරන්න කියන එක තමයි අදහස. දැන් ඔයාලට මෙහෙම කිව්වට තේරෙන්නේ නැහැ ඒක. හැබැයි ඉදිරියේදී තව ටික ඉගෙන ගනිද්දී ඒ ටික තේරෙයි. right? දැනට ඔය විදිහට ලියන්න. ඊට පස්සේ int main කියලා parenthesis දාලා ඔයාලට පුළුවන් එතන void කියලා ලියන්න. ඒක ලිව්වේ නැතත් ප්‍රශ්නයක් නැහැ. මොකද void ලිව්වේ නැතත් ප්‍රශ්නයක් නැහැ. මොකද void කියන එකේ කියන්නේ මොකුත් නැහැ කියන එක. ඒක නොලිය තිබ්බත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කැමති නම් void කියලා ලියන්න පුළුවන්. හරිද? ඊට පස්සේ මම next line එකට ගිහිල්ලා මේ දෙයට curly braces open කරගන්නවා. ඒ වගේම මේකේ අන්තිමට return 0 කියන එකක් දාන්න ඕන. හරිද? මේ return 0 කියන එකක් දාන්නේ ඇයි මෙතන int කියලා දාලා තියන්නේ මෙහෙම main කියලා කියන්නේ මොකද? ඒ විස්තර ටික ඔයාලට පස්සේ තේරෙයි. හරිද? දැනට මේක තමයි basic program එක අපි ලියනවා. හරිද? මේක අනිවාර්යයෙන් හැම program එකකම තියෙනවා. හරිද? මුලින් එහෙම ඉගෙන ගන්න. මුලින් ටිකක් කියන්නේ තේරෙන්නේ නැති ගතියක් ඇති. හැබැයි මේක මේ ටිකක් ඔයාලට programs කීපයක් කරගෙන යනකොට මේක තේරෙයි මොකද්ද මේ විස්තර ටික කියලා. හරිද? දැනට ওই ටික පාඩමින් කියන්නේ පාඩම් කරන්න ඕනේ නැහැ. මේක කොළවල ලියලිය. මේක ඔයාලට programs ගහනකොට මේ ඉබේම මතක හිටිනවා. හරිද? ඉබේම මේ ටික ගහනවා ඊට පස්සේ program එකක් ගහන්න කියලා. right? එතකොට අපි බලමු කොහොමද මේකෙන් output එකක් ගන්න කියලා. ඒ කියන්නේ අපිට අපේ නම print කරගන්න ඕනේ කියමු. එතකොට ඔයාලට use කරන්න වෙනවා printf කියන function එක right. printf කියන function එක use කරලා brackets open කරලා ඊට පස්සේ මේ විදිහට මේ quotations mark දාන්න ඕන. double quotation marks ගන්න ඕන. අරගෙන ඔයාලට පුළුවන් my ඕන එක මෙතන print කරන්න තියෙන my name is මේ විදිහට ආගේ නම දෙන්න පුළුවන් right. නම දීලා අන්තිමට අනිවාර්යෙන් මතක තියාගන්න මේ විදිහට semicolon එකක් දාන්න right. මෙතිත එකම ආවට අපි කියනවා semicolon කියලා. හරිද? එතකොට ওই ටික තමයි අපේ program එක. එතකොට මේ program එකේ වෙන්නේ මොකක්ද? මේකේ printf අපේ නම මේ quotation marks ඇතුලේ තියෙන එක තමයි මෙයා print කරන්නේ. හරිද? එතකොට අපි මේ file එක save කරගෙන run කරන්නේ කොහොමද කියලා බලමු. එතකොට ආට ඕන මේක ඉස්සෙල්ලා compile කරගන්න වෙනවා right. එතකොට compile කරගන්න මෙන්න මෙතන තියෙන compile button එක. හරියට compile click කරන්න බලන්න නැත්තම් execute වලට ගිහිල්ලා එතනිනුත් compile තියෙනවා. ඕන short key එකකුත් තියෙනවා F9 කියලා. ඕන ඒක use කරන්න පුළුවන්. මම මෙතන දෙන්නම් compile දෙනවා. compile දුන්න ගමන් අපිට එනවා program එක save කරන්න කියලා. එතකොට මොකක් හරි folder එකක් හදාගන්න ඕ desktop එකේ ඔයාලට කැමති තැනක ඔයාලට පුළුවන් file එක save කරගන්න. එතකොට file එක නමක් මෙතනින් දෙන්න ඕන. මම මෙතනින් දෙන්නම් simple1 කියලා දෙනවා. ඊට පස්සේ ආ මෙතන අනිවාර්යෙන් save as type එකට ගිහිල්ලා type එක select කරන්න ඕන C source files කියන එක. හරිද? එතකොට ඉබේම මෙතෙන්ට ෆයිල් එක .c බවට පත් වෙනවා. හරිද?
ඊට පස්සේ සේව් දෙන්න. එතකොට අපේ ෆයිල් එක සේව් වුණා. එතකොට එරර්ස් මුකුත් තියෙනම් මෙන්න මෙතන යටින් එනවා. මෙතන දැන් අපිට පේනවා එරර්ස් 0 කියලා තියෙනවා. එරර්ස් නැත. හරිද? ඊට පස්සේ ෆයිල් එක සේව් වෙලා තියෙන කොතනද? ඒ ටික ඔක්කොම විස්තර ටික එනවා. හරිද? ඊට පස්සේ අපිට පුළුවන් ඊට හැපතේ තියෙනවා run button එක. ඔයාලට නම් මෙතන execute වලට ගිහිල්ලත් run දෙන්න පුළුවන්. ඒක ක්ලික් කරාම අපේ ෆයිල් එක run වෙනවා. හරිද? එතකොට මේ තියෙන අපේ output එක. ඔයාලට පේනවා ලස්සනට අපේ නම output වෙලා තියෙනවා. right? අපි හිතමු මේක අපිට අපේ age එක print කරගන්න ඕන. printf my age is අපි දැන් 20 right ඊට පස්සේ අන්තිමට semicolon එකකුත් දානවා. හරිද? දැන් අපි මේක compile කරලා run කරලා බලමු. right? ඔයාලට compile and run එක එකපාර කරන්න පුළුවන්. ඊට එහා පැත්තේ තියෙන බටන් එක. මෙතන compile and run කියන බටන් එක. මෙතනක් තියෙන execute ගිහිල්ලා compile and run කියන එක එකපාර කරන්න පුළුවන්. right? එහෙම කරාම ඔයාලට පේනවා දැන් අපේ output එක ටිකක් අපහැදිලි. my name is පවන්නොත්සර ඊට පස්සේ හිස්තනක් නැතිව ඇවිල්ලා තියෙනවා edge එක. අපිට හිතමු අපිට මේක ගෙනියන්න ඕන. අපිට හිස්තනක් තියන්න ඕන නම් මෙතන අපිට ගන්න තියෙන්නේ මේ තැනකට හිස්තනක් තියෙන එක. හරිද? හැබැයි අපිට මේ පේලිය new line එකකට ගෙනියන්න ඕන. ඒ කියන්නේ යට පේලියෙන් ලියන්න ඕන නම් අපිට ඒකට තව ක්‍රමයක් භාවිත කරන්න වෙනවා. අපි ඒක පොඩ්ඩක් බලමු. ඒකට අපිට මේ හිස්තනක් තියන්න ඕන අපිට මෙතනින් හිස්තනක් තියන්න පුළුවන්. නැත්නම් අපිට එතනින් තියන්න පුළුවන්. නැත්නම් මෙතනින් හිස්තන තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. දැන් කම්පයිලර් රන් දීලා බලමු. එතකොට මෙතන හිස්තන ආවා right? නමත් එක්ක හිස්තනක් තිබිලා edge එක ආවා. හැබැයි අපි හිතමු අපිට මේක new line එකකට ගෙනියන්න ඕන කියලා. new line එකට ගෙනියන්න ඕන නම් ඔයාලට use කරන්න වෙනවා මෙතනදී backslash එකයි n එක. මේ තියෙන slash නෙමෙයි. මේක කියන්නේ backslash එක. හරිද? මේක තියෙන enter button එකට උඩින් ගොඩක් කලාවට backslash එකයි n අකුරයි ගහන්න ඕනේ. n කියන්නේ new line කියන එක. හරිද? දැන් අපි මේක compiler run දීලා බලමු. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ output එක ලස්සන display වෙනවා. name එක age එකයි පේලි දෙක. right? ඒ විදිහට තමයි අපේ first program එක printf එක අපි use කරන්නේ. right? හරි. මම හිතනවා ඔයාලට මේ තිබුණ දේවල් පැහැදිලි ඇති කියලා. මොන හරි ප්‍රශ්න තිබුණොත් පල්ලෙන් කමෙන්ට් කරන්න අනිවාර්යෙන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. subscribe කරලා තියන්න යාළුවන්ට share කරන්න. Thank you for watching.